ඉතින් ඔයාලට මතක ඇති මම ඊට දවස් කිහිපයකට කලින් Huawei Nova 8 5G කියන මොබයිල් ෆෝන් එක ගැන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මම අරගෙන ආපු ෆෝන් එක තමයි මේ Huawei Nova 8 5G කියන මොබයිල් ෆෝන් එකේ next version එක. ඒ තමයි Huawei Nova 8 Pro 5G කියන මොබයිල් ෆෝන් එක ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ Huawei Nova 8 Pro 5G කියන මොබයිල් ෆෝන් එකේ features සහ ස්පෙසිෆිකේෂන් මේ හැම දෙයක් ගැනම අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වීඩියෝට යන්න කලින් කියනවා ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මේක අපිට තියෙන bell icon එක touch කරලා all කියන එක දීලා තියාගත්තොත් මම වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් notification එකක් ඔයාගේ phone එකට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් දැන් අපි වැඩි කතා කරන්නේ නැතුව අද වීඩියෝ එකට ගිහින් බලමු මොකක්ද මේ phone එක කියලා. ඉතින් ඇත්තට මේ මොබයිල් ෆෝන් එක බැලුමට Huawei Nova 8 5G මොබයිල් ෆෝන් එකට හුඟක්ම සමාන පෙනුමක් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකත් ප්ලාස්ටික් සහ ග්ලාස් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ මොබයිල් ෆෝන් එකේ සයිඩ් එක වෙන අපිට බලා ගන්න පුළුවන් මේ මොබයිල් ෆෝන් එකේ වොලියුම් රොකර් සහ පවර් බටන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ පහළ පැත්තට ගියොත් මේකේ ස්පීකර් එක සහ USB Type C port එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් Huawei Nova 8 5G මොබයිල් ෆෝන් එකේ වගේම මේ මොබයිල් ෆෝන් එකේදීත් අපිට 3.5mm audio jack port එකක් බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට hands free දෙයක් වගේ පාවිච්චි කරනවා නම් ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ USB Type C එකට කනෙක්ට් කරන්න පුළුවන් hands free දෙකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා wireless විදිහට මේකට hands free දෙකක් කනෙක්ට් කරගන්න. ඒ වගේම මේකේදී අඟල් 6.72ක HDR10 සපෝට් කරන OLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 91.7ක screen to body ratio එකක් සහ 1236 වැඩි කිරීම 2676 කියන pixel resolution එකත් එක්ක 439ක PPI density එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ දේවල් නිසා මේ ඩිස්ප්ලේ එක හරහා අපිට ගොඩක් හොඳ ඩීටේල් එක ගොඩක් හොඳ සැචුරේෂන් කලර් එක ගොඩක්ම හොඳ අවුට්පුට් එකක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ එක පොඩ්ඩක් බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එක දෙපැත්ත පොඩ්ඩක් කර්ව් එකක් ආකාරයට තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට 3D ලුක් එකකුත් බලා ගන්න පුළුවන් මේ මොබයිල් ෆෝන් එකේ සයිඩ් එකේ ඉඳලා බලනකොට. ඉතින් ඇත්තට මේ මොබයිල් ෆෝන් එකට OLED ඩිස්ප්ලේ එකක් තියෙන නිසා මේ මොබයිල් ෆෝන් එකේදී අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ under display fingerprint එකක්. ඉතින් ඇත්තට මේ මොබයිල් ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේම fingerprint sensor එක තියෙන නිසා ගොඩක් ඉක්මනින් ෆෝන් එක අතට ගත්ත ගමන් ඔයාලා ඩිස්ප්ලේ එක උඩ ඇඟිල්ල තියලා ඔයාගේ ෆෝන් එක අන්ලොක් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ security system එකට අමතරව තවත් මේකේ face ID පාසුකම තියෙනවා. ඉතින් මේ මොබයිල් ෆෝන් එකට හැකියාව තියෙනවා ඔයාගේ face එක identify කරලත් මේ මොබයිල් ෆෝන් එක අන්ලොක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මේ මොබයිල් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට මේකේ තියෙන ඩුවල් selfie camera setup එක ගැනත් කතා නොකරම බෑ. ඉතින් ඇත්තටම මේකෙදි 16 megapixel f2.0 aperture එකක් තියෙන wide selfie cameraවක් සහ තවත් megapixel 32ක f2.4 aperture එකක් තියෙන ultra wide camera එකක් මේකෙදි බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම HDR10 පාසුකම මේකේ include වෙන නිසා ඇත්තටම ගොඩක් හොඳ කලර් එක ගොඩක් හොඳ selfie එකක් ඔයාලට මේ මොබයිල් ෆෝන් එකේ selfie camera එක පාවිච්චි කරලා capture කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ මොබයිල් ෆෝන් එකේ videos ගත්තත් ඔයාලට හැකියාව තියෙනවා 4K දක්වා තියෙන ඕනම quality එකකින් video record කරගන්න. ඉතින් දැන් අපි මේ මොබයිල් ෆෝන් එකේ main camera එක ගත්තාම megapixel 64ක f1.8 aperture එකක් තියෙන wide camera lens එකක් මේකේ main camera විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමරාවට අමතරව 8 megapixel ultra wide කැමරාවක් සහ තවත් 2 megapixel macro lens එකක් සහ 2 megapixel depth lens එකකුත් බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් quality එකේ photo එකක් capture කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ capture කරගන්න photo වල ගොඩක් හොඳ detail බලා ගන්නත් හැකියාව තියෙනවා මෙන්න මේ කැමරා setup එක නිසා. ඉතින් ෆොටෝ එක වගේම තමයි වීඩියෝ එක ගත්තත් ගොඩක් හොඳ quality එක විශේෂයෙන්ම කියනෝනේ 4K quality එකෙන් උනත් ඔයාලට මේ main camera එක පාවිච්චි කරලා වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න හැකියාව හම්බ වෙනවා.
ඉතින් දැන් අපි මේ mobile phone එකේ OS එක පැත්තට ගියොත් අපිට මේකෙදි Android 10 එකත් එක්ක EMUI 11 version එක බලා ගන්න පුළුවන්. නමුත් මේ mobile phone එකේදී අපිට Google service නම් එකක්වත් බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒකට හරියන අපිට මේ Huawei ලගේ service මේකෙදි බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේ මේ mobile phone එකේ Kirin 985 5G 7nm chipset එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Octa-core CPU එකක් එක්ක Mali-G77 කියන GPU එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම 8GB RAM එකක් එක්ක 128 සහ 256 කියන GB වලින් මේකේ storage අපිට බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඇත්තටම ගොඩක්ම හොඳ performance තියෙන ෆෝන් එකක් විදියට ගොඩක්ම fast ෆෝන් එකක් විදියට මෙන්න මේ Huawei Nova 8 Pro 5G කියන mobile phone එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකේ බැටරි එක ගත්තත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මේකෙදි milliampere hour 4000 බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ බැටරි එක charge කරගන්න 66 watt fast charging support කරනවා. ඉතින් ඒක නිසා ඇත්තටම පැය භාගයකදී වගේ කාලයකදී මේ mobile phone එක 100%ක් charge කරගැනීමේ හැකියාව තියෙනවා කියලා මෙන්න මේ Huawei ලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ mobile phone එකේදී 5 watt reverse charging පහසුකමක් මේගොල්ලෝ මේ mobile phone එකට include කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ reverse charging කියන පහසුකම තියෙන තවත් phone එකක් එක්ක මේ mobile phone දෙක එකට එක back to back තියලා ඔයාලට හැකියාව තියෙනවා අවශ්‍ය phone දෙකෙන් ඕනම phone එකක් අනිත් phone එක කරා charge කරගන්න. ඉතින් දැන් අපි මේ mobile phone එකේ මිල ගත්තොත් ඇත්තටම මේ Huawei ලා සඳහන් කරලා තියෙන විදියට මේ mobile phone එක ලංකාවට එනකොට 1,17,000 1,43,000 අතර මුදලක් වෙයි කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ mobile phone එක ගැන කියන්න තියෙන සම්පූර්ණ විස්තරයක් මම මේ වීඩියෝ එකකින් අරගෙන ආවා කියලා. ඉතින් මේ වීඩියෝ එකේ අඩුපාඩු සහ මේ mobile phone එක ගැන තවත් දේවල් ඔයා දන්නවනම් අපිට හැම දෙයක් ගැනම කතා කරන්න හැකියාව තියෙනවා පල්ලෙහා තියෙන comment section එක පාවිච්චි කරලා. ඉතින් වීඩියෝ එක කැමතිලා like කරන්න, share කරන්න, subscribe කරන්න. ඊළඟ ටෙක් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.